තමන්ගේ වොයිස් එක ක්‍රිකට් ස්ටේඩියම් එකක ඇහෙද්දි මොන වගේ ෆීලිං එකක්ද දැනෙන්නේ? මගේ ජීවිතේ පළවෙනි වතාවට තමයි මට එක්ස්පීරියන්ස් එක ලැබුණේ. කොහෙදිද? මගේ මේ සපෝටිව් යාළුවොත් එක්ක ICC Women's World Cup එකේදී. කොහොමද? හොඳින් ඉන්නවද? ආදරේ යහස තරම්. 안녕하세요 ශ්‍රී ලංකාවේ. ඉතින් එදා මටයි සාෂටයි අවස්ථාවක් ලැබුණා බවුන්ඩරි ලයින් එක මෙහා පැත්තට යන්න ග්‍රවුන්ඩ් එකේ. And who's here? None other than the Russell Arnold. Wow, madam. Representing the brand so well. And I got to witness her, the digital insider for ICC. කවදා හරි මං අනිවාර්යෙන් කරනවා කියලා හිතාගෙන ඉන්න ඩ්‍රීම් ජොබ් එකක්. අපිට ඉත්තෑවන්ට ක්‍රිකට් වලට ආදරේ හැමෝටම ක්‍රිකට් කියන්නේ සෙල්ලමක් විතරක් නෙමෙයි. ඒක අපි හැමෝම දන්නවා. ශ්‍රී ලංකා ජර්සි එකක් ඇඳගෙන ග්‍රවුන්ඩ් එකකට බහින ඕනම කෙනෙක්ව දැක්කම ආඩම්බර හිතෙන්නේ නැත්තේ කාටද? අපි කෙල්ලන්ට සපෝට් කරන්න අපි යන්න එපා. ඉතින් සාෂටයි මටයි මේ චාන්ස් එක ආවම එයාලව up close and personal දකින්න බෑ කියන්නේ නෑ. ඉතින් කෙලින්ම ෆෑන් ගර්ලින්. රටවල් දෙකේම ජාතික කොඩිය මෙහෙම දිගෑරලා ඊට පස්සේ ජාතික ගීය කියන සෙරමනි එක අපිට ළඟින්ම විට්නස් කරන්න හම්බුණා. ටීවී එකේ කොච්චර දැකලා තිබ්බත් ඒක මේ ෆීලිං එකට සමාන කරන්න බෑ. ඒක හරිම වෙනස්. එදා 95කට වඩා හිටියේ කාන්තා ක්‍රියේටර්ස්ලා. ඔක්කොමලව එකතු කරගෙන අපි ගියා පපරේ හොයාගෙන. මොකද ක්‍රිකටුයි පපරේ කියන්නේ කොකා කෝලයි කොත්තුයි වගේ. මගේ පිටිපස්සේ මේ නටන්නේ Blaze and Tonk ICC World Cup එකේ official mascotsලා. අපේ Blaze represent කරන්නේ fast bowling, Tonk represent කරන්නේ batting. So cool. හැබැයි පොඩ දෙන්නට ලංකන් moves තියෙන්නේ නේ. අපේ කට්ටියත් ගිහලා නැටුවා. මං හිතන්නේ මට අවුරුදු එකහමාරකට විතර පස්සේ තමයි අපේ ලංකාවේ මැස්කොට් එක හම්බුනේ. එයාට මහන්සි ඇතිනේ. එයාට මං කොකා කෝලා එකක් දීලා අපි මෙහෙම බදාගෙන ඔක්කොම එකතු වෙලා නටලා ෆන් එකක් ගත්තා. Like I said, cricket is not just a game. Match එක දිනුවත් පැරදුනත් ස්පෙක්ටේටර්ස්ලා නවත්තන්නේ නැතුව චියර් කරන එක, බලන්න එන හැමෝගෙම යාළුකම් බොන්ඩ් එක, එයාලගේ හිනාව, ග්‍රවුන්ඩ් එකේදී හදාගන්න මෙමරීස්, මේ හැම දෙයකින්ම ක්‍රිකට් කියන ගේම් එක තව ලස්සන වෙනවා. For me, it's the feeling. And හැමදාම වගේ Coca-Cola A feeling එක ෂෙයා කරන්න පුළුවන් වෙන විදිහට අපි හැමෝම එකම තැනකට ගේනවා. ඒ අස්සේ මැද්දෙන් අපි ගිටාර් ගැහුවා, ඊට පස්සේ බෙර ගැහුවා, නැටුවා, එක එක ඒවා කරා. Coca-Cola කියන්නේ ICC Women's World Cup 2025 වල official worldwide partner. හරිම ගෞරවයෙන් ආදරයෙන් ආරාධනා කරනවා අපි men's cricket වලට දෙන support එක ඒ විදිහටම women's cricket team එකටත් ලබා දෙන්න කියලා. මොකද අපේ කෙල්ලෝ හරිම දක්ෂයි. ටෆ් ෆයිට් එකක් දෙනවා ඒගොල්ලන්ට පුළුවන් උපරිමයෙන්ම. අපේ ජොබ් එක තමයි ඒගොල්ලන්ට කියලා සපෝට් කරන එක. So thanks Coca-Cola for having us. අපි එදා enjoy කරා and we were so proud to support our team. I'll see you guys soon.